iBoon කියලා පිළිගන්නවා Hiruuu Tech YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ Word document එක background color එක එහෙම නැත්නම් background image එක වෙනස් කරගන්නේ කියලා. එතකොට අපි මෙතනදී ක්‍රම දෙකක් කතා කරනවා කොහොමද සම්පූර්ණ pages වල වෙනස් කරගන්නේ image එකක් එහෙම නැත්නම් color එකක් කියන එක. ඊට අමතරව අපි කතා කරනවා තනි page එකක ඔයාලට color එක වෙනස් කරගන්න උනොත් ඒක කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ වගේ example document එකක් කරන් තියෙනවා මෙහෙම හදපු. එතකොට සාමාන්‍ය විදිහට නම් මේක කරන්නේ මේ page එක උඩ select කරලා ඊට පස්සේ මෙතන තියෙනවා design කියලා එකක්. design කියන එකට ගිහිල්ලා page colors කියන එක ගිහිල්ලා ඔයාලට මෙතනින් ඕන color එකක් තෝරගන්න පුළුවන්. එතකොට මේ සම්පූර්ණ document එකටම තමයි මේ color එක වැටෙන්නේ. එතකොට වෙන වෙනම pages වලට වැටෙන්නේ නැහැ. මේ color එකට අමතරව අපිට තව ගොඩක් colors තියෙනවා තෝරගන්න. එහෙම නැත්නම් color එක අයින් කරනවා නම් මේක select කරගන්න පුළුවන්. more colors ගිහිල්ලා මෙතනින් ඔයාලට colors select කරගන්න පුළුවන්. ඊට අමතරව මෙතන ගිහිල්ලා fill effects කියලා තියෙනවා. ඒකට ගිහිල්ලා අපිට පුළුවන් colors දෙකක්, තනි color එකක්, එහෙම නැත්නම් preset කලින් හදපු එකක් මෙන්න මේ වගේ තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක කොහොමද හැඩේ තියෙන්න ඕන කියලා මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඊට අමතරව කිසි රටාවක් ඕන නම් මේ වගේ එකක් apply කරලා okay කරොත් එහෙම මෙන්න මේ විදිහට background එක වැටෙනවා. මෙතන තියෙනවට අමතරව text මෙතනින් පාවිච්චි කරගන්න පුළුවන්. ඊට පස්සේ pattern එකක් ඕන නම් pattern එකේ colors එහෙම තෝරලා ඔයාලට පුළුවන් ඒක වෙනස් කරගන්න. ඊට අමතරව picture එකක් ඔයා දානවා නම් මෙතනින් select picture ගිහිල්ලා internet එකෙන්ද search කරන්න drive එකෙන්ද නැත්නම් computer එකේ නම් මෙතන ගිහිල්ලා ඊට පස්සේ අපි desktop එකට ගිහිල්ලා අපි බලමු මෙන්න මේ විදිහට පින්තූරයක් select කරගන්නවා ඊට පස්සේ okay කරනවා. එතකොට A4 size නම් ඔයා තෝරලා තියෙන ඒකට ගැලපෙන ෆොටෝ එකක් දෙන්න නැත්නම් මේ විදිහට කැඩි තමයි වැටෙන්නේ pages වලට. එතකොට කැතයි. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ background එකට image එකක් හරි පාටක් හරි එකතු කරගන්න. එතකොට අපි හිතමු අපිට තනි page එකකට එහෙම නැත්නම් page 3-4කට විතරක් color එකක් දාගන්න ඕන නම් අපි කරන්න ඕනේ. මෙතනදී Word එකෙන් option එකක් දීලා නැහැ අපිට. ඒක නිසා අපිට කරන්න වෙන්නේ අපි හදාගත්ත option එකක්. ඒකට කරන්න පුළුවන් මෙන්න මේ විදිහට insert ගිහිලා shapes වල තියෙනවා rectangle කියලා එකක්. ඒ rectangle එක select කරගෙන මේ විදිහට rectangle එකක් ඇඳ ගන්න පුළුවන් අපිට මේ page එකේ size එකට. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට ඇදලා page එකේ ගාණ්ඩ එක fit කරගන්න. ඉතින් මේ විදිහට fit කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඔයාගේ text එක පේන්නේ නැහැනේ. ඒක නිසා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ shape එක උඩ select කරගෙන මෙන්න මේක behind the text කියලා දෙන්න. ඒ කරලා back කියන එකක් දෙන්න අවශ්‍ය නම් ඔයාගේ images එහෙම තියෙනවා නම් එතකොට ඒකටත් පස්සට යනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මේ page එකට විතරයි මේක active උනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ shape එකේ color එක මේ විදිහට කැමති එකට මාරු කරගන්න. outlines තියෙනවා නම් outlines තියන්න. ඊට අමතරව effect එකක් තියෙනවා නම් effect එකක් තියන්නත් පුළුවන්. එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට background එක නේද දාගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි අපිට කැමති page එකකට background color එක මාරු කරගන්නේ. ඉතින් මම හිතනවා ඔයාගේ document එකේ background එක වෙනස් කරගන්න බැලුවා නම් අනිවාර්යෙන් ඔයාලට මේ වීඩියෝ එක තේරෙන්නේ නැති එක කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයා දෙයක් දැනගත්තා නම් මේ වගේ videos බලන්න අපේ channel එක subscribe කරගෙන තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.